ಹಾಯ್ ಭವನ್ ದುಯೇ ಭೂತೇ. ಹಾಯ್ ಭವನ್ ಟೀಚರ್. ಗುರುಗೆದರ ಅಧ್ಯಾಪನಿಕ ವಿಕಾಶಯತ್ ಸಮಗನ ಅದ ಅಪಿ ಒಬೇ ಆಲಿಂದಿಯಟ ಎನ್ನೇ ತವತ್ ಸುವಿಶೇಷ ಕ್ರಿಯಾಕಾರಕಮತ್ ಸಮಗೈ ವೆನದ ವಗೇಮ ದುವಲ ಪುತಾಲಟ ನಿಪುಣತಾವಯ ಕ್ಯಟತೆ ತಮೈ ಮೇ ಕ್ರಿಯಾಕಾರಕಮಟ ಎಕ್ ವೆನ್ನ ಸಿದುವೆನ್ನೆ ನಿಪುಣತಾಂಕ ದೇಕ ಯಟತೆ ನರ್ತನೆ ಹಾ ಸಬೆದಿ ಸಿದ್ಧಾಂತ ಅಧ್ಯಯನೇ ಕರಮಿ ಪ್ರಾಯೋಗಿಕ ಭಾವಿತ ಕರೈ ಏ ನಿಪುಣತಾ ಮಟ್ಟಮ ತಮೈ ನಿರ್ದೇಶಿತ ಗಾಯನೆ ನರ್ತನೆ ಹಾ ಸಬೆದಿ ಕವಿ ಬೇರಪದ ವನ್ನಂ ಪ್ರಸ್ತಾರ ಕರನ್ ಏಕಮ ಅದ ದುವಲಪುತಾಲಗೆ ಕ್ರಿಯಾಕಾರಕಮ ತಮೈ ಮಂಗಳಂ ಹಾ ಮುಳ್ಮಾತ್ಯ ನಿವೆರದಿವ ಪ್ರಸ್ತಾರ ಕರನ್ ಇತಿನ್ ದುವೆ ಪುತೆ ಮೀ ಸೇಮ ಕ್ರಿಯಾಕಾರಕಮ ಸಮಗಮ ದುವಲಪುತಾಲ ಅನಿವಾರ್ಯಮ ಸಾಕ್ಷಾತ್ಕರ ಗತಯಿತು ಇಗೆನುಂ ಫಲ ರಾಶಿಯಾಕ್ತಿಯನ ಬಲನ್ನ ದುವಲಪುತಾಲಟ ಹೊಂದರ ತೇರೇನವ ಮೇ ಇಗೆನುಂ ಫಲ ಮನವಾದ ಕಿಯಲ ನರ್ತನೆ ಹಾ ಸಮಿತಿ ಪ್ರಸ್ತಾರಕರಣೆಯ ಪಿಲಿಬಂದವ ತೋರತುರು ದಕ್ಪನ್ನೋನು ಏ ವಾಗೇಮ ಪ್ರಸ್ತಾರಕರಣೆ ಹಾ ಸಬೆಂದಿ ನಿವೆರದಿ ಸಂಕೇತ ಹಾ ವಿಧಿಕ್ರಮ ಓಗಲಂ ಅನುಗಮನೆ ಕರನ್ನೋನಿ ಏಕಮ ನರ್ತನೆ ಹಾ ಸಬೆದಿ ಸಾಂಪ್ರದಾಯಿಕ ಗತಿ ಲಕ್ಷಣ ಹಂದುನಾ ಗಣಿಮಿಂ ಪ್ರಸ್ತಾರ ಕರನ್ನೋನಿ ಏನಂ ಏಕೆಂ ಕಿಯವೆನವ ನರ್ತನೆ ಹಾ ಸಬೆದಿ ಮೀ ಗಾಯನವಲ ವಾದನವಲ ವಿನತ್ ಕ್ರಿಯಾಕಾರಕಮ ವಲಟ ವಡ ಸುವಿಶೇಷ ಭಾವ್ಯಾಕ್ ತಿಯನವ ಕಿಯಲ್ ಏಕಮ ದುವೇ ಪುತೆ ಮೀ ಪ್ರಸ್ತಾರಕರಣೆಯ ಪಿಲಿಬಂದವ ವಿಚಾರಾತ್ಮಕವ ಅವಬೋಧೇನ್ ವೆದಗತ್ಕಮ ಅಗಯಮಿನ್ ಅದಹಸ್ ದಕ್ಪನ್ನೋನಿ ದೆನ್ ಅಪಿ ಕ್ಯೂವ ಅನಾಗತೆ ಜಯಗನ್ನ ಇನ್ನ ದುವಲಪುತಾಲಟ ಮೇ ಗುರುಗೆದರ ಅಧ್ಯಾಪನಿಕ ವೆಡಸಟಾನ ಅತ್ತಲಕ್ ಸಪೆಯನ ಅನ್ನೇ ಅತ್ತಲ ಸಪೆಯದ್ದಿ ತಮೈ ಮೇ ಕ್ರಿಯಾಕಾರಕಮ್ಮಲ ಇಗೆನುಂ ಫಲತಿಯೇನಿ ತವತ್ ಇಗೆನುಂ ಫಲತಿಯನ ಬಲನ್ನ ಅದ ಕರನ್ನ ತಿನ ಕ್ರಿಯಾಕಾರಕಮಟ ಅದಾಲವ ತಮೈ ಉಡ್ರಟ ಸಾಂಪ್ರದಾಯಿಕ ಮಂಗಳಂ ನರ್ತನಾಂಗೇ ಸಂಪೂರ್ಣಂ ಪ್ರಸ್ತಾರ ಕರನ್ನ ಓನಿ ಸಬರ್ಗಮು ನರ್ತನ ಸಂಪ್ರದಾಯಂಟ ಅಯತ್ ಮುಳ್ಮಾತ್ಯ ನರ್ತನಾಂಗ್ಯತ್ ಪ್ರಸ್ತಾರ ಕರನ್ನ ಓನಿ ಮೇ ಕ್ರಿಯಾಕಾರಕಂ ದೇಕಮ ಎಕಟ ಗತ್ತೆ ಮೊಕದ ಕಿಯಲ ದುವಲಪುತಾಲ ಪಸ್ಸೆ ತೇರುಂ ಗನೀವಿ ಪ್ರಸ್ತಾರಕರ್ಣೆ ಹಾ ಸಬೆದಿ ನಿವೆರದಿ ಸಂಕೇತ ವಿಧಿಕ್ರಮ ಅನುಗಮನೆಯ ಕರಮಿ ದುವಲಪುತಾಲಟ ವಿಷಯ ನಿರ್ದೇಶ ನಿರ್ದೇಶಿತ ಗಾಯನ ಪ್ರಸ್ತಾರ ಕರನ್ನ ಒಬ್ಬ ಅಭ್ಯಾಸಕರ್ಣೆ ಎದಿಲ ಇನ್ನೋನು ಅಪಿತ್ತಿಕ ಕ್ರಿಯಾಕಾರಕಮಟ ಎಕತುವೇನ ದುವಲಪುತಾಲಟತ್ ಅಪಿ ಪಂಕ್ತಿಯನ್ನ ದುವಲಟತ್ ಮತಕದ ಅಪಿ ಪ್ರಸ್ತಾರಕರ್ಣೆ ಪಿಲಿಬಂದವ ಫಲಮು ಕ್ರಿಯಾಕಾರಕಮ ಕಲ ಏ ಕ್ರಿಯಾಕಾರಕಮೇದಿ ಮೇ ತಿರೇ ದಿಸ್ಸೆನ ತಾಳೆಯ ತಬನಾಕಾರ ತಿತ್ತೈ ಸಟಹನ್ ಕನ್ನ ಆಕಾಲ ಪುತಾಲಟ ಮತಕದ ಕೇಳ ಬಲನ್ ತಿರೇ ದಿಸ್ಸೆನವ ತಿತ್ತೈ ಸಂಕೇತಯ ಕೊಹಮದ ಪ್ರಸ್ತಾರಕರ್ಣೇದಿ ಅಪಿ ಭಾವಿತ ಕರನ್ನೆ ಕಿಯಲ ಅಪಿ ಮುಲೆಂ ಕಿವ್ವ ಮೂಲಧರ್ಮ ಅನುಗಮನೆ ಕರಂಡೋನಿ ಸಂಕೇತ ಪಾವಿಚ್ಚಿ ಕರಂಡೋನಿ ಕಿಯಲ ಏ ಸಂಕೇತ ದೆಕ ಇತ್ತಾಮತ್ಮ ವೆದಗತ್ವೆನವ ಪ್ರಸ್ತಾರಕರ್ಣೇದಿ ಅಪಿ ವಿಶೇಷೇಮ ದುವಲಪುತಾಲ ಪ್ರಾಯೋಗಿಕ ತತ್ತೇಟ ಗಿಯತ್ ಲಿಖಿತ ತತ್ತೇಟ ಗಿಯತ್ ತಿತ್ತೈ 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 ಹೊಂದಿನ ಅವಬೋಧ ಕರಗನ್ನತಿ ಮೇ ಕ್ರಿಯಾಕಾರಕಮ ನರಮನ ದುವಲಪುತಾಲ ಒಬೇ ನಿವಸೇ ಒಬೇ ಪಾಂತಿ ಕಾಮರೇ ತಾಳಂಪುಟವಲ್ ತಿಯನವನ ಅತ್ತಟ ಅರಗನ ತಾಳಂಪುಟ ಭಾವಿತ ಕರಮಿನ್ ಅಪಿತ್ ಸಮಗ ತಿತ್ತೈ ವಾದನೆಯ ಕರನ್ನ ಬಲನ್ನ ದುವೆ ಪುತೆ ತಿತ್ ಕಿಯನ ಸಲಕುಣ ತಿತ್ ಕಿಯನ ಸಲಕುಣಟ ಒಣ್ಣ ಬಲನ್ನ ತಾಳಂಪುಟ ವಾದನೆ ಕರಲ ದು ತಾಳಂಪುಟ ವಾದನೆ ಕರನ್ ತಿತ್ ಹೋಕ್ಕುಮ ಲಾತ್ ಪುಡಿ ಗಹಂಡ ತಿತ್ ಆಯ್ ವತಾವ ತಿತ್ ಹೊಂದಾಯ್ ಬಲನ್ನ ಮಾತ್ರ ದೆಕ ತುನ ಹತರ ತನಿತಿತೆ ಪ್ರಭೇದವಲ್ಟ ಆಘಾತಿಯ ತಿಯದ್ದಿ ಮೀ ತಾಳಂಪಟಿನ್ ಪಿಯನ್ಪದ್ ದೆಕ ಘಟ್ಟನೆಯ ಕರಲ ದೆಪಸಟ ವಿಹಿದಲ ತೆಯ್ ಕಿಯಲ ಅಪಿ ವಾದನೆ ಕರ್ನ ಹರಿ ವಾದನೆ ಕರ್ಲ ಪೆನ್ನ ಮನೋ ತಾಳಂಪುಟ ಅತೇ ತಿಯನ ದುವ ತವ ಸರಯ ತೆಯ್ ಹೊಂದಾಯ್ ಅನಿತ್ತಯ ತಪ್ಪುಡಿ ಗಹನ ಅತಿ ಹೊಂದಾಯ್ ಅಪಿ ಈಲಂಗ ರಾಮು ಬೆಲಮು ಒಬೆ ಮತಕೆ ಅವಧಿ ಕರಗಾನ ದುವೆ ಪುತೆ ತಿತ್ ರೂಪ ದೆಕಕ್ಕೋ ಕೀಪಯಕ್ ಸಂಯೋಗ ವಿಮೇದಿ ವಿವಿಧ ತಾಳ ರೂಪ ನಿಕುತ್ಕರನ್ನ ಪುಳುವ
බලන්න මාත්‍රා 2 3 දෙතිත තාලයට තිත් තෙයි කියලා අපි වාදනය කරනවා. කොහොමද බලන්න තාල වාදනය කරමන්. තිත් තෙයි. තිත් තෙයි. තිත් තෙයි. හොඳයි. දැන් දුවල පුතාලට රූප රාමුවේ දිස්වෙනවා තිත් තෙයි කොයි ආකාරයෙන්ද මේ තාල රූප වලට අනුව තාලම් පොට වාදනය කරන්නේ. බලන්න මුලින්ම තියෙනවා තිත් තෙයි කියලා මාත්‍රා 2 3 දෙතිත තාලෙට. බලන්න තාලම් පොටින් දෙසරයක් වාදනය කරන්න. තිත් තෙයි. තිත් තෙයි. බොහොම හොඳයි. අපි බලමු ඊළඟට මාත්‍රා 2 2 3 3 තිත තාලෙට. තෙයි. තිත් තිත් තෙයි. ඊළඟට බලන්න දුවේ පුතේ මාත්‍රා 2 2 2 4 සියුතිත තාලයට කොහොමද වාදනය කරන්න කියලා. තිත් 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 තෙයි. තවසරයක්. තෙයි. තිත් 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 තෙයි. බොහොම හොඳයි. දැන් දුවල පුතාලට ප්‍රායෝගිකව ප්‍රස්තාරකරණය අද තමයි අපි ක්‍රියාකාරකම ආරම්භ කරන පළවෙනි දවස. ඒ හින්දා තමයි ඔබේ පරණ මතකයේ අපි මේ අවදි කළේ. දැන් මතක් වුණාද? ආ මතක් වුණාද? ඔව් ටීචර්. හොඳයි. දැන් බලන්න මේ මාත්‍රා සංඛ්‍යාව ගෙවන ආකාරය අනුවත් මේ දෙතිත තුන්තිත සියුතිත පස්තිත මේ වෙන් කරන ආකාරයේ සරලව සටහනක තියෙනවා. දැන් අපි ඉදිරියේදී කරන ක්‍රියාකාරකම් වලදී දුවල පුතාලට මේ ඉතාම වැදගත්. අපේ නිවස වලට නිවසේ සාලේ නැත්නම් ආලින්දේ ඉන්න අපේ දුවල පුතාලටත් අපේ මේ මතකය අවදි කරගන්නයි මේ අපි උත්සාහ කරන්නේ. හොඳයි. අපි බලමු ඊළඟ රූප රාමුව. දැන් ප්‍රස්තාරකරණයේදී යතිය ඇදෙන මාත්‍රා සංඛ්‍යාවක් තියෙද්දී සංගීතයේදී නම් S කියන්නේ. නමුත් අපි නර්තන විෂයේදී සංකේතවත් කරන්නේ කෙටි සංඥා සලකුණක්. දුවල පුතාලට පේනවා වරහන් ඇතුලේ කෙටි සලකුණක් දාලා තිබ්බා. මතකයිද? දැන් අපි ක්‍රියාකාරකම කරද්දී මේව අනුගමනය කරන්න ඕනි. අපි බලමු ඊළඟ රූප රාමුව. කිසියම් ගායනයක් වාදනයක් තාලයක් තැබීම සමගම ආරම්භ වෙන්නේ නැත්තම් දුවල පුතාලට පෙනෙනවා ධන සලකුණක් තියෙනවා. ඒ වගේම නිහඬ මාත්‍රාවකදීත් මුකුත්ම ඇහෙන්නේ නැත්තම් ගායනයේදී අපි ඒත් ධන සලකුණක් දක්වනවා. ඒ කියන්නේ මාත්‍රාවල මේ සංඥාවෙන් සලකුණු කරන්නේ නිශ්ශබ්දතාවය. දුවල පුතාලට හොඳට මතකයිද? ඔන්න බලමු අපි ඊළඟ රූප රාමුවෙන් නැවතත් අපි පරණ ක්‍රියාකාරකමේ මතකයක් අවදි කරන්නයි සූදානම්. දැන් බලන්න එක් මාත්‍රාවක් තුලදී අක්ෂර කීපයක් කැටි වෙනවා නම් අපි අර චන්ද්‍රවංකය කියන්නේ. දැන් හඳපළුවක් වගේ හින්දා තමයි එහෙම කියලා තියෙන්නේ. ඔබට නමක් ඕන නම් ලේසි නමක් ඔබට යොදා ගන්නත් පුළුවන්. නමුත් චන්ද්‍රවංකය කිව්වහම මතක තියාගන්න ලේසි. එහෙනම් මේ අක්ෂර කීපයක් එක මාත්‍රාවක් තුලදී කැටි වෙනවා නම් මේ සලකුණ ඔබ යෙදිය යුතුයි. ඒ වගේම ආවර්තය සම්පූර්ණ කරන්න විභාග හතරක් තියෙන්න ඕනි තනි තිතකට නම්. සමහර අවස්ථාවන් වලදී මේක රීතියක්. ආඝාතයේ යෙදෙන මාත්‍රාව නැත්තම් තාලය තබන මාත්‍රාව පැහැදිලිව පෙන්නුම් කරන්න අදාළ සලකුණු නිවැරදිව භාවිත කිරීම ඉතාම වැදගත් දුවේ පුතේ. මොකද ඔබට අනාගත අභියෝගේ ජය ගන්න නම් ඔබට ගෙදරින් ගෙනියන්න පුළුවන් විභාගයට යමක් අනිවාර්ය ප්‍රශ්නයක්. අනිවාර්ය ප්‍රශ්නය ඔබ ජය ගන්න ඕනි. ඔබ ජය ගන්න නම් මේ ක්‍රියාකාරකමට ඔබ අපිත් සමග එකතු වෙන්න. ඒ වගේම ඔබට පුළුවන් නිවසේදී ඒවා තවදුරටත් ඒ ක්‍රියාකාරකම් තවදුරටත් ප්‍රායෝගිකව අභ්‍යාසයේ යෙදෙන්න. දුවේ පුතේ අපි බලමු ඊළඟ රූප රාමුව. ඔබට පෙනෙනවා මාත්‍රා 2 තනිතිත, මාත්‍රා 3 තනිතිත, මාත්‍රා 4 තනිතිත. තනිතිතක් නිසා මේ තියෙන මොන සලකුණද? තෙයි සලකුණ. දැන් මතකයිනේ? ඔව් ටීචර්. දැන් දුවලට පේනවා
මේ ලඝු මාත්‍රා තියෙනවා. ලඝු කියන්නේ මොනවද? නොයදෙන මාත්‍රා. මොනවද? නොයදෙන මාත්‍රා. දැන් පේනවනේ. මොනවද කියන්න බලන්න හයියෙන්. ක ත ස ම ප ද. දැන් අපිට පුළුවන් මේ ලඝු මාත්‍රා ගණිද්දි මෙවැනි සලකුණක් දාන්න පහළ සටහන් කරලා තියෙන සලකුණ. දැන් ගුරු මාත්‍රාවක් බලන්න. ගුරු මාත්‍රාවක්. ගුරු මාත්‍රාවක් කියන්නේ මොකද්ද? අක්ෂරය. බලන්න උදාහරණ අපි දක්වනවා. බලන්න කොහොමද සලකුණ යෙදෙන්නේ. අර චන්ද්‍ර වංකය යෙදෙන හැටි. ඔව් පේනවනේ චන්ද්‍ර වංකය යෙදෙන හැටි. දුවල පුතාලට මේ අභ්‍යාසය කරන්න පුළුවන්. එතකොට ගුරු මාත්‍රයක් ඇඳින්වීමට මෙන්න මේ චන්ද්‍ර වංකය යෙදෙනවා. නැවතත් අපි බලමු මේ තවත් රූප රාමුවක් තියෙනවා. හලන්ත ගුරු. අපි ගායනයේදී හලන්ත ගුරු වෙනවා, වාදනයේදී හලන්ත ගුරු වෙනවා. ඉතින් අක්ෂර දෙකක වචනයක් ලඝු අක්ෂරයකින් ආරම්භ වෙනවනම් අපි ඒක හල් අක්ෂරයකින් නිමා වෙනකොට හලන්ත ගුරු කියලා කියනවා. මේ උදාහරණයක් අපි බලමු. ඔන්න බලන්න. කියන්න බලන්න. කියන්න. දැන් අපිට නටන්න තියෙනකොට බෙරවාදනයේදී ඇහෙන අක්ෂර තමයි මේ කියන්නේ. අපි මේවට හලන්ත ගුරු කියලත් කියනවා. හලන්ත ගුරු හැඳින්වීමට අර සංකේතයේ යොදනවා කියලා අපි තවදුරටත් තහවුරු කරනවා ඒ ක්‍රියාකාරකම. මේ රූප රාමුව බැලුවොත් තවදුරටත් හොඳින් හඳුනා ගන්න පුළුවන් වෙනවා ප්ලුත අක්ෂර කියන්නේ මොනවද කියලා. බලන්න දීර්ඝාක්ෂරයක් දැන් දන්නවා සමග හල් අක්ෂරයක් හෝ ලඝු අක්ෂරයක් සමග හල් අක්ෂර දෙකක් යෙදෙනකොට හෝ ගොඩ නැගෙන වචන ප්ලුත මාත්‍රා කියලා නම් කරනවා. ඉන් දුවල පුතාලට වැඩිපුර මේ මාත්‍රා යෙදෙන කවි බෙරපද යෙදෙන්නේ බොහොම කලාතුරකින්. නමුත් යෙදෙන අවස්ථා තියෙනවා. උදාහරණයක් බලන්නකො. පාන් කියන්න බලන්න. කාල්. කාල්. මෝල්. ලඝු අක්ෂරයක් සමග හල් අක්ෂර දෙකක් යෙදෙනවා. ලක්ස්. මැක්ස්. ෆැක්ස්. තව ටැක්ස්. දැන් ලක්ස් වලින් පටන් ගන්න කවියක් දන්නවද? ලක්ෂ්මී කියන කවිය දන්නවද? චුට්ටක් කියන්න පුළුවන්ද බලන්න? කියන්න බලන්න. ලක්ෂ්මී ජවාසා. බොහොම හොඳයි. එහෙනම් අපේ දුවල පුතාලට ඒ අත්දැකීමක් තියෙනවා. ප්‍රස්ථාරයක් ආවොත් ලක්ස් කියන එකක් යෙදෙන, ඒ කියන්නේ කෘත මාත්‍රාවක් යෙදෙන කවියක්. දුවල පුතාලට පුළුවන් ඒ හොඳින් දැන් ප්‍රස්ථාර කරන්න. අපි බලමු ඊළඟ රූප රාමුව. දැන් මේ කෘත මාත්‍රාවලට අපි කොහොමද යොදන්නේ සංකේත? දැන් ඔබ ඉස්සෙල්ලා ඉගෙන ගත්තා චන්ද්‍ර වංකය සහ කෙටීර. චන්ද්‍ර වංකයක් තියෙනවා, කෙටීරක් තියෙනවා. ප්‍රුත මාත්‍රා සලකුණු කරන්නේ මේ ආකාරයට. මෙන්න බලන්න අර අපි කියපු ඒ ගායන පද්ධතියේ එවැනි යෙදුම් ඉතාම විරලයි. නමුත් දුවල කිව්ව හොඳ කවියක්. අපි බලමු ඊළඟට මේ සඳැස්මත් දීමත් තියෙනවා. දුවල පුතාලට තියෙනවා මේ විභාගයේදී, නැත්තම් ඔබේ අභියෝගයේදී මෙවැනි සලකුණු දාන්න. කොහොමද සඳස්මත් ගීමත් වෙන් කරගන්නේ කියලා අපි පෙර ඔබට කිව්වා. හොඳයි දුවේ පුතේ. ඉතින් දුවේ පුතේ අපි මංගලම් ගායනය අහලා තියෙනවා. ඉතින් මං කැමතියි දුවල පුතාලගෙන් අහන්න මංගලම් නර්තනයේ තාල රූපේ මොකද්ද? ඔබ දන්නවනම් ඔබට පුළුවන් අත උස්සන්න. ඔබ නිවසේ සිටියත් ඔබට පුළුවන් දුවේ පුතේ අපිට උත්තර සපයන්න. හොඳයි කියන්න මගේ පන්තියේ ඉන්න මගේ දුල්මිනි, ඉමාෂා, සිතාරා, නෙත්මි. අත උස්සන්න බලන්න දන්නවනම් මංගලම් නර්තනයේ තාල රූපේ මොකද්ද? ඉමාෂා කියන්න බලන්න. තුන්සුළු දෙමහා පස්තිත. බොහොම හොඳයි. තුන්සුළු දෙමහා පස්තිත. අපි තව ආකාරයකට ය හඳුන්වනවා.
සිතාරා කියන්න බලන්න කොහොමද හඳුන්වන්නේ කියලා. මාත්‍රා දෙක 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 හතර හතර පස්තිත තාලය. දැන් මාත්‍රා දෙකේ ගොඩවල් තුනක් තියෙනවා. හතරේ ගොඩවල් දෙකක් තියෙනවා. ඒක හිඳයි පස්තිත තාලය කිව්වේ. තිත් පහක් එකට කැටි වෙලා තමයි මේ තාල රූපය ගොඩ නැගිලා තියෙන්නේ. කිසු විශේෂයි. අපි දැන් මේ තාල රූපය බෙර වාදනයත් සමගම තාලම් පොටත් පාවිච්චි කරලා අපි අත්ලෙන් අත්ල තලලා කියමු බලන්න. එක සැරයක් බෙර වාදනය නැතුව අපි නිකන් තාල තබල කියමු. ඩොම් තක්කු ඩොම් ඩිං තක්ක තරි කිට ඩොම් තක්කු ඩොම් ඩිං තක්ක තරි කිට ඩොම් තක්කු ඩොම් ඩිං තක්ක තරි කිට ඩොම් තක්කු ඩොම් ඩිං තක්ක තරි කිට. බොහොම හොඳයි. දැන් අපි බලන්න ඕනි දැන් මේ තාල රූපයේ අනුව කොහොමද ප්‍රස්ථාර සටහනක් ගොඩනගන්නේ. ඉතින් අපි කිව්වා දෙකේ ගොඩවල් කීයක් තියෙනවද? තුනයි. හතරේ ගොඩවල් කීයක් තියෙනවද? දෙකයි. එතකොට දෙකේ ගොඩවල් තුනයි, හතරේ ගොඩවල් දෙකයි. එතකොට තුනයි දෙකයි පහයි. එහෙනම් විභාග පහකට මේ තාල රූපය බෙරපදයේ ප්‍රස්ථාර කරන්න ඕනි. දුවල පුතාලා බලමු කොහොමද මේ තාල රූපය ප්‍රස්ථාර සටහනට යොදන්නේ කියලා. හොඳයි. දුවල පුතාලා ප්‍රස්ථාර කරන්න නිවසේ සිට අපේ දුවලා අපිත් එක්ක ගුරුගෙදර පන්ති කාමරේ තමයි මේ ප්‍රස්ථාරය කරන්නේ. දෙකේ ගොඩවල් තුනයි, හතරේ ගොඩවල් දෙකයි. ඒකම දුවල පුතාලට දැන් පුළුවන් සංකේතත් යොදන්න. මොකද යොදන සංකේතය තිත් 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 තේයි තේයි. කොහොමද යොදන්නේ? තිත් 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 තේයි තේයි. කොබලන්න ඉවර වුණේ එක්කෙනා. හොඳයි. පෙන්වන්න බලන්න දුව. බලන්න දැන් පළවෙනි විභාගය මත මාත්‍රා දෙකක් යොදලා තියෙන පළවෙනි මාත්‍රය මත තිත් සංකේතය යොදලා තියෙනවා. දෙවෙනි විභාගයත් ඒ ආකාරයමයි. තුන්වෙනි විභාගයත් ඒ ආකාරයමයි. හතරවෙනි විභාගය බලන්න තෙයි සලකුණ දාලා තියෙන පළවෙනි මාත්‍රාව මත. පස්වෙනි විභාගයේදීත් පළවෙනි මාත්‍රය මත තෙයි සලකුණ දාලා තියෙනවා. අපේ දුවල පුතාලට නිවසේ සාලේ නැත්තම් ආලින්දයේ ඉඳගෙන ඔබ කරන ක්‍රියාකාරකම නිවැරදිදයි කියා ඔබම සොයලා බලන්න. දැන් දුවල පුතාලට විභාගස්ථාන වෙන් කරලා සංකේත නිවැරදිව දාන්න හැකියාව තියෙනවා. අපි බලමු දැන් බෙරපදය කොහොමද ප්‍රස්ථාර සටහනට යොදන්නේ කියලා. දැන් නැවතත් අපි බෙර වාදනය කරලා තාලම් පොට වාදනය කරලා බෙරපදය දෙවරක් කියලා දුවල පුතාලා ප්‍රස්ථාර කරන්න පටන් ගන්න ඕනේ. ඩොම් තක්කු ඩොම් ඩිං තක්ක තරි කිට ඩොම් තක්කු ඩොම් ඩිං තක්ක තරි කිට. හොඳයි. දැන් දුවල පුතාලා පටන් ගන්නකො ප්‍රස්ථාර කරන්න. පෙරපදයේ ප්‍රස්ථාර කරන්න. දැන් මතක ඇති අපි කිව්වා හල් අක්ෂරයක් යෙදෙනකොට ඒ අක්ෂර දෙකක් එකට යෙදෙනකොට චන්ද්‍ර වංකයේ යෙදෙනවා කියලා. එතකොට අපි කිව්වේ ඩොම් ඩොම් තක්කු ඩොම් ජින් තක්ක තරි කිට. දුවල පුතාලට හොඳට ගණින්න පුළුවන් ඩොම් තක්කු ඩොම් ජින් තක්ක තරි කිට. අපි මෙහෙම ගන්නොත් ඩොම් තක්කු ඩොම් ජින් තක්ක තරි කිට. දුවල පුතාලට අපහැදිලි නම් ඔබම බෙරපදය කියමින් ගැනලා බලලා අවබෝධ කරගෙන තමයි ප්‍රස්ථාරය කරන්න ඕනේ. කිසියම් පොතක තිබුණට ප්‍රස්ථාරයක් කරන්න බෑ.
කිසියම් සටහනක් දිහා බලාගෙන ප්‍රස්ථාරය කරන්න බෑ. ප්‍රස්ථාර කරන්න පුළුවන්. නමුත් ඔබගේ අභියෝගේ ජය ගන්න නම් බෑ. ඒ හින්දා දුවේ පුතේ මේ ප්‍රායෝගික ක්‍රියාකාරකමේ යෙදিলা තමයි ඔබ මේ අභ්‍යාසය කරලා ප්‍රස්ථාරය සටහන් කරන්න ඕනි. ඔන්න මං තව වරක් කිව්වට පස්සේ ප්‍රස්ථාරය නිම කරපු එක්කෙනා නැත්තම් මේ බෙරපදය සටහන් කරපු කෙනා අපිට පෙන්වන්න ඕනි. ඩොම් තා කු ඩොම් ජින් තාක තාරි කීට. ඔන්න පෙන්වන්න ඕනි. කවුද කරේ? ආ බොහොම හොඳයි. දුල්මිනි. දුල්මිනි පෙන්වන්න බලන්න ප්‍රස්ථාරය. ආ බොහොම හොඳයි. බලන්න හැමෝම. ඩොම් සමහරු ඩොම් එකට දොයන්න බිඳුව යොදනවා. ගැටලුවක් නෑ දුවේ පුතේ. ඩොම් කියන්නත් පුළුවන්, ඩොම් කියන්නත් පුළුවන්. අපේ ගුරුවත් පොත්වල තියෙන්නේ දුවේ පුතේ ඩොම් කියලා. ඉතින් ඩොම් ඩොම් කියලා යොදන්න පුළුවන් විවහාරයේ තියෙන නිසා අපි කියමු ඩොම් කියලා. ඩොම් තාකු ඩොම් චින්තක තාරි කිට. එකම දේ තමයි සිද්ධ වෙන්නේ. මොකද ඩොම් කිව්වත් හලන්ත ගුරක්, ඩොම් කිව්වත් හලන්ත ගුරක්. ඉතින් විවහාරයේ පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. දුවල පුතාලා ඒවත් හොඳින් පැහැදිලි කරගන්න ඩොම් කියලා යොදන්න පුළුවන්. අපි ඩොම් කියලා යොදමු. හොඳේ. අපේ දුවල පුතාලට ඔබ කරන ක්‍රියාකාරකම නිවැරදිදයි කියා ඔබම සොයලා බලන්න. හරි. දැන් අපි බලමු මේ බෙරපදිය කිව්වට පස්සේ තානමේ සුවිශේෂ ලක්ෂණයක් තියෙනවා. දුවල පුතාලා තානම ආරම්භ කරන්න දන්නවනම් අපිත් සමග ආරම්භ කරමු. මම බෙරපදයේ කතාවක් කියනකොට නියම තැනින් පටන් ගන්න. තක්කු ඩොම් චින් තක්ක තරි කිට. දුවලට හොඳටම තානම පාඩම්. ඒ වගේම හොඳට අභ්‍යාස කරලා තියෙනවා තාල තියලා කියන්නේ. ඒ වගේම නාද රටාවත් හතර දෙනාම මේ ඒකීය හඬතලයක පිහිටලා ගායනය කළා. ඉතින් ඒකත් බොහොම හොඳයි. හොඳට අභ්‍යාස කරලා තියෙනවා. අපි දැන් බලමු දුවේ පුතේ බෙර වාදනයත් සමගම කොහොමද මේ ගායනය කරන්න කියලා. දැන් මේ ගායනේ කිසියම් සුවිශේෂතාවයක් තිබුණා. දුවලට කියන්න පුළුවන් දෙයක. අත උස්සන්න බලන්න දන්නවන. තාලයත් සමග ගායනය කරද්දී ගායනය ආරම්භ කරන තැන සුවිශේෂත්වයක් තියෙනවා. මොකද්ද? දැයි කියන්නක බලන්නෙත් මේ ගායනය අවග්‍රහයෙන් ආරම්භ කිරීම. අවග්‍රහයෙන් ආරම්භ කිරීම. හොඳයි. තව ටිකක් පැහැදිලි කරන්න පුළුවන්. හොඳයි කියන්න.
ගායනය දෙවෙනි විභාගයෙන් ආරම්භ කිරීම. ඔව් දෙවෙනි විභාගයෙන් ආරම්භ කරනවා. තවත් චුට්ටක් පුළුවන් ඒක ස්ථාවර කරන්න. ශබ්ද ලකුණ දෙවෙනි විභාගයේ කීවෙනි මාත්‍රාවේදී පටන් ගන්න? දෙවෙනි විභාගයේ පළවෙනි මාත්‍රයේදී. අන්න හොඳයි. දෙවෙනි විභාගයේ පළවෙනි මාත්‍රයේදී. දැන් දුවලට මම්ම උත්තර කියලා දෙන්න ඕනේ. හිතලා අභ්‍යාස කරපු එක මතක් තියාගෙන හොඳින් උත්තර දෙන්න අවස්ථාව උදා වුණා. ඉතින් මේ අභ්‍යාසය තමයි දුවේ පුතේ විභාගෙට ගියාමත් මේ අභියෝගය ජය ගන්න මතකය අවදි කරවන්නේ. ඒ හින්දා තමයි මං ඒ කීප වතාවක් ඇහුවේ ඔබේ. ඉතින් ඔබට අභ්‍යාසය ඉතාම වැදගත් වෙනවා. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ දෙවෙනි විභාගයේ පළවෙනි මාත්‍රය මත ගායනය ආරම්භ කරන්න කියලා අභ්‍යාස කරන්න. ඔන්න මම තාලම් තාල තියන අත්ලෙන්. දැන් ඉමාෂා දුව දෙන්න බලන්න. දුල්මිණී දුවට තාලම් පොට. තාලම් පොට වාදනය කිරීමත් ඉතාමත්ම වැදගත් වෙනවා දුවලා පුතාලට මේ තිත්තේ කොහොමද ගන්නේ? තිත්තේ කොහොමද වාදනය කරන්නේ කියන එක. හරි. පටන් ගමු බලන්න. පුතාලට පැහැදිලි වෙන්න ඕනි තානම ගයන්න ආරම්භ කළේ දෙවෙනි විභාගයේ පළවෙනි මාත්‍රාවේදී. ඒ වගේම ආ කොටස පටන් ගත්තෙත් අවසානයේදී පළවෙනි විභාගයේ පළවෙනි මාත්‍රයේ මත කියලා. මේ ආකාරයට තමයි තානමේ දෙවෙනි කොටසත් ගායනය කරන්නේ. ඉතින් දුවල පුතාලට පෙර ගායන ක්‍රියාකාරකම් වලදී ගායනය පිළිබඳ අවබෝධයක් ඇති වුණා. අපි දැන් බලමු මේ තානම කොයි ආකාරයෙන්ද ප්‍රස්තාර කරන්න පුළුවන් වෙන්නේ කියලා. ඉදුවල පුතාලට මේ අභ්‍යාසය වැදගත්. ඒ නිසා අපි ප්‍රස්තාර කරමු. තානම ගයමින් ප්‍රස්තාර කරන්නත් පුළුවන් ඔබට. තාලම් පොට වාදනය කරමින් ප්‍රස්තාර කරන්නත් පුළුවන්. ඔන්න ගයමින් ප්‍රස්තාර කරන්න බලන්න. Tam de nam de ne tan ta nam de ne tan ni nam de ne tan ni na ප්‍රස්තාර කළාද? දැන් මං තාලම් පොට වාදනය කරනකොට ඔයාලා ගයමින් බලන්න ප්‍රස්තාර නියම මාත්‍රාව උඩ මේ අක්ෂර යෙදිලා තියෙනවද කියලා. මං ටිකක් වේගය අඩු කරලා තාලම් පොට වාදනය කරනවා. ඕගොල්ලන්ගේ ප්‍රස්තාර සටහන අරන් බලන්න තානම නිවැරදිද කියලා. ඔන්න මාත් එක්කම පටන් ගමු කියන ගමන් බලන්න ගැනලා. Tam de nam de ne tan ta nam de ne tan e nam de ne tan e nam a හොඳයි. බොහොම හොඳයි. දැන් මට පේනවා net මිදුව හරිම පිළිවෙලට ප්‍රස්තාරي කරලා කියලා. පෙන්වන්න බලන්න අපේ යාළුවන්ට.
බලන්න නිවැරදිව ප්‍රස්ථාරේ තියෙනවා. නියමිත විභාග සංඛ්‍යාවක් තියෙනවා. පහක් තියෙනවා විභාග සංඛ්‍යාව. පළවෙනි විභාගයේදී ධන සලකුණු යොදලා තියෙනවා. දෙවෙනි විභාගයේ පළවෙනි මාත්‍රාව මත හලන්ත ගුරු එන තම් කියලා තියෙනවා. දෙවෙනි මාත්‍රාව ඇදෙනවා. ඒ ආකාරයට ප්‍රස්ථාරය නිවැරදිව සටහන් කරලා තියෙනවා. දැන් ප්‍රස්ථාරය ඔහොම බලාගෙන අපේ කියන්න බලන්න දුවල පුතාලා ওই ප්‍රස්ථාරය බලමින් නැවත වරක් තම් බලමු කොහොමද මේ තිරේ දිස්සෙන ප්‍රස්ථාර සටහන කියලා. දුවල පුතාලට පේනෙනවා නිවැරදිව හරියටම ප්‍රස්ථාර සලකුණු දාලා තියෙනවා. ඒ වගේම අපේ දුල්මිදුව නෙත්මිදුව ප්‍රස්ථාර සටහන පෙන්නුව ආකාරයටම මේ තිරේ දිස්සෙනවා පැහැදිලිවම තානම ප්‍රස්ථාර කරලා තියෙන ආකාරය. ඉතින් දුවල පුතාලට ප්‍රායෝගිකව අවබෝධ කරගත්තට පස්සේ ඔබ ප්‍රස්ථාර කරා නම් ඔබට බලන්න පුළුවන් ඔබේ ප්‍රස්ථාරය නිවැරදිද කියලා. ඉතින් දැන් අපිට ඊළඟට තියෙන්නේ මොකද්ද ප්‍රස්ථාර කරන්න? කවිය. කවිය පාඩන්ද? කොබලන් අත උස්සන් බලන් පාඩන්න. හොඳයි. හතර දෙනාටම පාඩන්. ඔන්න මං තාලම් පොට වාදනය කරනකොට කියන්න බලන්න කවිය. හරි. කොටස බෙර වාදනයත් සමග බලමු. දැන් ගයනකොට බෙරේ හඬ ඇහෙනකොට තාලම් පොට ඇහෙනකොට දුවල පුතාලගේ මනසෙ මැවෙන්න ඕනි කොහොමද ප්‍රස්ථාර සටහනට මේ මාත්‍රා ගොනු වෙන්නේ කියලා. ඒ මගින් තමයි දුවේ පුතේ ප්‍රස්ථාරය පිළිබඳ ඔබට හොඳ අවබෝධයක් ලැබෙන්නේ. ගායනයේදී බෙරපදය වාදනය කරන අවස්ථාවට වඩා ගායනී අක්ෂර ගීමත්ව කියද්දී අපි දැන් කියවනේ ගීමත්ව කියනවා කියලා. ගීමත්ව කියද්දී අක්ෂර ඇදෙනවා, මාත්‍රා ඇදෙනවා. ඒක තමයි මේ අපි පෙර කිව්වේ ඉගෙනුම් ඵලයකදී ගායනයකදී නැත්තම් නර්තන විෂයේදී මේ ගායනයේ තියෙන සාම්ප්‍රදායික ගති ලක්ෂණය හඳුනා ගනිමින් ප්‍රස්ථාර කිරීම ඉතා වැදගත් කියලා. මොකද්ද මේ සාම්ප්‍රදායික ගති ලක්ෂණය? අපි බලමු තාලම් පොට වාදනය කරන ගමන් කොහොමද මේ අක්ෂර යෙදෙන්නේ කියලා. දැන් අල්මයන් යෙදෙනවා අවසානයේදී. ධර්මය වඳිම් කියන එක කියලා අගමාත්‍යේදී තමයි යෙදෙන්නේ. ඔබට පෙනෙයි, ඔබට දැනෙයි නැවත වරක් ගායනය කරනකොට. ඔන්න බලන්න අපි මේ තිරේ දිස්සෙනවා ඒ සම්බන්ධව. අපි මේ තිරේ දිස්සෙන රූප රාමුවත් සමගම තානම පෙර ගැව්වා.
දැන් අපි බලන්නේ කවිය ගායනය. මේ දැන් කවිය කියමු බලන්න. අපි මේ කවිය අර කිව්ව වගේ අල් මයන්න අගට යෙදෙනවා. අල් රයන්නත් අගට යෙදෙනවා. ඒක හලන්තයක් අක්ෂරය හලන්තයක් වුණාට ඒ අක්ෂරය වෙනමම ගීමත්වලදී කීම ඉතාම විශේෂයි. ඒකින්ද තමයි දුවේ පුතේ කිව්වේ ගායනයේදී සාම්ප්‍රදායික ගති ලක්ෂණය හඳුනා ගනිමින් ප්‍රස්ථාරය යෙදෙන්න ඕනි කියලා. එහිඳ තමයි පොතකින් බලලා මෙය ඉගෙන ගන්න බැරි. ඉතාම වැදගත් මේ කාරණාව. එහිඳ අපි ගයමු සියලු දෙනා මේකට එකතු වෙලා මේ ප්‍රස්ථාර සටහන දිහා තමුන්ගේ අවධානය යොමු කරමු. දැනුණද මේ අල්මයන්න කිව්වේ කොතනදිද කියලා. අපි නැවතත් බෙරවාදනය නොමැතිව හොඳින් ධාරණය වෙන්න මේ ප්‍රස්ථාර සටහනේ තියෙන ආකාරයටම හොඳට වචන උච්චාරණය කරලා ශබ්දය නගල ගයමු දුවල එකතු වෙලා හතර දෙනා බොහොම හොඳින් ගායනය කළා. ඊළඟට තියෙන්නේ දුවේ පුතේ මේ කවියේ දෙවන හා තුන්වන හතරවන පාද. නමුත් අපි මේ අවස්ථාවේදී මේ ගායනය කළ ආකාරයටම තමයි ඉතිරි පාදත් ගායනය කරන්නේ. ඒ නිසා අපි කස්තිරම වාදනය කරලා පද කියලා ඉන් අනතුරුව කොයි ආකාරයෙන්ද ප්‍රස්ථාර කරන්න කියලා බලමු. හරි. කස්තිරම මතකද දුවල පුතාලට? ඔව් ටීචර්. මතකයි. අපි එක් කොටසක් විතරක් කියමුද බලන්න මුලින්. දැන් තාලම් පොත මං හිතනවා ඕගොල්ලම වාදනය කරා නම් වඩා හොඳයි කියලා. හරි. තිත් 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 කොටසක් කිව්වා. අපි බලමු ප්‍රස්ථාර කරන්නේ කොහොමද කියලා. අපේ දුවලට පොඩි අභියෝගයක් තියෙනවා. අපි ප්‍රස්තිරම ප්‍රස්ථාර කරමු කොටසක්. දුවල පුතාල පටන් ගන්න. මම තාලම් පොට වාදනය කරනවා. ඒ වාදනයට අනුව කස්තිරමේ මුල් කොටස විතරක් අපි ප්‍රස්ථාර කරමු. ප්‍රස්ථාර කරන්න ඕනි මම මේ කියන කොටස. ගත් දිත් තත් චින්තක තරි කිට. ඔන්න මම නැවතත් ඒ කොටස කියනවා. ගත් ජිත් තත් චින්තක තරි කිට. ගජි ඉත් කුඳත්
ජිකුතක තරිකිට දැන් මුලින් කොටස දෙවෙනි කොටසයි මං මුල කියපු පාදයයි දෙවෙනි පාදයයි ඒ කොටස් දෙකම එකට කියනවා දුවල පුතාල ප්‍රස්තාර කරන්න ගත් ජිතක දින්තක තරිකිට ගජි ඉක්කුන්දත් ජිකුතක තරිකිට ගත්ත කුකුන්දත් ජිකුතක තරිකිට ගත්ත කුන්ද කුන්ද තාතක තරිකිට දැන් මං හිතනවා දුවල පුතාලා අපි ඉතාමත්ම පැහැදිලිව කියපු නිසා ප්‍රස්තාරය කරගන්න ඔබට පහසු වෙන්න ඇති. කවුද ඉවර කරේ? නෙත්මිදුව මේ සැරෙත් ඔන්න ඉක්මනට ඉවර කරලා තියෙනවා. නෙත්මිදුව පෙන්වන්න බලන්න මේ කස්තිරමේ කොටස. නෙත්මිදුව තව යට කොටසකුත් කරලා තියෙනවා මැද්දේ කොටසක් අතෑරලා. දැන් දුවල පුතාලට කස්තිරම පාඩන්නම් දන්නවනම් මේ ආකාරයටම තමයි ප්‍රස්තාරය දෙන්නේ. ඉතින් අපි තිරේ දිස් වෙනවා සම්පූර්ණයෙන්ම කස්තිරම දුවල පුතාලා බලන්න දුවල පුතාලා කළ ප්‍රස්තාරය නිවැරදිද කියලා තාල් දමලා කියන්න. ගත් ජිත් තත් ජින් තක තරි කිට ගජි ඉක්කුන්දත් ජිකුතක තරි කිට ගත කුකුන්දත් ජිකුතක තරි කිට ගත කුඳ කුඳ තාතක තරි කිට තක ජිත්තත් ජිංතක තරි කිට ගජිල් කුඳත් ජිකුතක තරි කිට ගත කුකුඳත් ජිකුතක තරි කිට ගත කුඳ කුඳ තාතක තරි කිට දුල්මිදුව අවසාන පද පේලි දෙක නැත්නම් කස්තිරමේ පද කොටස් දෙකක් තියෙනවා මේ තිරේ දිස් වෙන අවසාන පද කොටස් දෙක. දුල්මිදුව වැරදුනාද? ආයිසරයක් කියන්න පුළුවන්ද? කියමු බලන්න අවසාන පද පේලි දෙක. ගත්ත කුකුඳත් ජිකුතක තරි කිට ගත්ත කුඳ කුඳ තාතක තරි කිට. බොහොම හොඳයි. ඒ වගේ අවස්ථාවකදී දුවේ පුතේ නැවත නැවත අභ්‍යාසයේ යෙදෙන්න. ඒක තමයි ඔබට හොඳින් ඉගෙන ගන්න පුළුවන් අවස්ථාව. ඉතින් මේ ආකාරයට තමයි කස්තිරම ඉදිරිපත් කරන්නේ. කස්තිරමේ තව කොටසක් තියෙනවා. අපි බලමු තිරේ දිස් වෙයි දුවල පුතාලට කස්තිරමේ අවසාන කොටස. දුවල පුතාලට තිරේ දිස් වෙනවා මේ කස්තිරමේ අවසානම පේලි දෙක. එතන සුවිශේෂත්වයක් තියෙනවා. ඉතින් දැන් මේ ප්‍රස්තාර සටහන දෙස බලාගෙනම දුවල පුතාලත් අපිත් එක්ක එකතු වෙලා තාල තියලා කස්තිරමේ අවසාන කොටස කියමු. නිවැරදිව තාල තබමින් කියමු. හොඳයි 1 2. ගත් ජිත්තත් ජින්තක තරි කිට ගජිත් කුඳත් ජිකුතක තරි කිට තක ජිත්තත් ජින්තක තරි කිට ගජිත් කුඳත් ජින්තක තරි කිට ගත් ජිත්තත් ජින්තක තරි කිට තක ජිත්තත් ජින්තක තරි කිට ගත කුකුඳත් ජිකුතක තරි කිට ගත කුඳ කුඳ තජිතොනන්ත. දැන් දුවල පුතාලට ඇහුණා ගත්ත කුඳ කුඳ තජිතොනන්ත. ඉතින් එතන සුවිශේෂත්වයක් තියෙන පද කොටස අවසානයේ තජිතොනන්ත කියලා කොටසකුත් තියෙනවා. දුවල පුතාලට පෙනෙනවද මෙතන කොටසේ ගජිත් මේ දෙවෙනි පේලිය ගජිත් ගජිත් එකට තියෙනවා දෙවෙනි විභාගේ පළවෙනි මාත්‍රයේ හිස්. එතනත් සුවිශේෂයි ගජි කු ගජි කු ගජි ගජිත් ගජිත් ජිත් කියවිලා ඉවරයි පළවෙනි මේ පළවෙනි මාත්‍රයේ සහ දෙවෙනි මාත්‍රයේදී ගජිත් මෙතන හිස් කු. පැහැදිලිද? ගජිත් කු දත් ඊළඟ තුන්වෙනි විභාගේ පළවෙනි මාත්‍රයට එනවා. ඔන්න නැවත වරක් අපි පෙන්නනවා. ගජිත් කු
that තුන්වෙනි විභාගයේ පළවෙනි මාත්‍රයට එනවා. එතනත් මේ කස්තිරම් ප්‍රස්තාර කිරීමේදී සුවිශේෂයි. හින්දුවල පුතාලට මේ මාත්‍රා ගණින්න දන්නවා විවිධ ක්‍රමවලට. මාත්‍රා ගණිමින් තමයි දුවල පුතාලා මේ අභ්‍යාසය යෙදෙන්න ඕනි. එවිට ඔබට පුළුවන් වෙනවා මේ ප්‍රස්තාරකරණය හොඳටම අභ්‍යාසය කරලා ඔබේ අනාගත අපේක්ෂණ ජයගන්න. දුවල පුතාලට තවත් සුවිශේෂ කාරණාවක් තියෙනවා. දැන් දන්නවා උසස් පෙළදී තමුන්ට තමුන් ඉගෙන ගන්න සම්ප්‍රදායට හැර වෙනත් සම්ප්‍රදායක් අදාරන තියෙනවා. තියෙනවද? ඔව් ටීචර්. මේ තාල රූපය හා සමානව දුවල පුතාලට නටන්න තියෙන නර්තනාංගය මොකද්ද? මුල් මාත්‍රය කුමන සම්ප්‍රදායකටද අයිති වෙන්නේ? සබරගමු සම්ප්‍රදායට. සිතාන දුවට පුළුවන් කිව්වා සබරගමු මුල් මාත්‍රයට තාල තබල පෙන්වන්න. බොහොම හොඳයි. දැන් අපි පෙර මංගලම් නර්තනයට අදාළ තාල රූපයමයි දුවේ පුතේ මුල් මාත්‍රයටත් යෙදෙන්නේ. ඉතින් ඒ හින්දා තමයි දුවේ පුතේ අපි මුලින් කිව්වා වගේ මේ ක්‍රියාකාරකම් දෙක එකම අවස්ථාවයකදී මේ යෙදෙන්නේ. ඉතින් දැන් හුන්දිත්ත දොන්තක තරකිට තමයි බෙරපදය. අපේ දුවලට පුළුවන් බෙරපදය තාලම් පොට වාදනය කරමින් කියන්න. ඌම් දිත්තත් දොම් තක තරි කිට කුන් දිත්තත් දොම් තක තරි කිට. හොඳයි. දැන් අපි බලමු ප්‍රස්ථාර කරන්න ඉක්මනින්. දැන් අවබෝධයක් තියෙනවා දුවල පුතාලට ඉක්මනින් ප්‍රස්ථාර කරන්න පුළුවන්. කුන් දිත්තත් දොන් තක තරි කිට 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 කුන් දිත්තත් දොන් තක තරි කිට. කවුද ඉවර වුණේ? කවුද ඉක්මනින් ඉවර කරේ බෙරපදය? කුන්දිත්තත් දොන්තක තරගිට. හොඳයි. පෙන්නන්න බලන්න අනිත් අයටත් පේන්න. දැන් හරි ලේසි ඒක. මොකද ඔන්න නිකන් ගණින්න බලන්න යා ලෑස්ති වෙනකන්. කුම් දිත්තත් දොන්තක තරි කිට දිත්තත් දොන්තක තරි කිට. හරි, පෙන්නන්න අපි කට්ටියටම. කොහොමද? ඔන්න බලන්න, මුල් මාත්‍රයේත් අර මාත්‍රා සංඛ්‍යාව සමානයි උඩරට නර්තන සම්ප්‍රදායේ මංගලම් නර්තනය වගේම තමයි සබරගමු නර්තනයේත් මේ මුල් මාත්‍රය. ඔබට පේනවා කුම් පළවෙනි මාත්‍රයේ දෙවෙනි මාත්‍රයේ හිස් දෙවෙනි විභාගේ පළවෙනි මාත්‍රයේ දිත් තියෙනවා. එතන දුවගේ අතින් ඉරක් වැදිලා තියෙනවා. ඒ ඉර නැහැ දෙවෙනි විභාගේ මැද්දෙන් තියෙන. හොඳට ඒක මතක තියාගන්න පුතේ. ඊළඟ තුන්වෙනි විභාගේ තත් කියලා තියෙනවා දෙවෙනි මාත්‍රයේ හිස්. හතරවෙනි විභාගේ දොන්. ඊට පස්සේ දෙවෙනි මාත්‍රයේ හිස්. තුන්වෙනි මාත්‍රයේ තයන්න කයන්න. ඊට පස්සේ තාරි කීට. හොඳයි. අපි සටහන ගහද්දි විභාග වෙන් කරගනිද්දි පුංචි වෙනසක් තිබුණා දුවල පුතාලට. ඉතින් ඒ වෙනස අපි හදාගමු. අපි බලමු මේ ක්‍රියාකාරකමේ අපි මේ නිවැරදි භාවය. ඒ දුව පුංචි වෙනසක් කළා. අපි බලමු මේ ප්‍රස්ථාර සටහන නිවැරදිව මේ තිරේ දිස්සෙනවා. දුවල පුතාලා බලන්න, ඔය ලස්සනට තියෙනවා කුන් දිත්තත් දොන් තක්ක තරි කිට. කුන් දිත්තත් දොන් තක තරි කිට කුන් දිත්තත් දොන් තක තරි කිට. දැන් වට තේරුණාද? එතන අර වැරදිලා ඉලක් වැදිලා තියෙන පුතේ.
එහෙම විරි ගහන්නේ නැහැ. අපි හරියට විභාගස්ථාන වෙන් කරන්න ඕනේ. දැන් ඔහොමම ඔබට පුළුවන් තානම කියන්න. ප්‍රස්තාර කරන්න දැන් අපි යම් තාක් දුරට දන්නවා. දුවල පුතාලට පුළුවන් මේ තානම ප්‍රස්තාර සටහන දිහා බලාගෙන කියන්න. අපි දැන් ප්‍රස්තාර සටහන බලාගෙන කියන්නේ අපිට පුළුවන් වුණා බෙරපදයේ අණුව කියන්න. අපි දැන් බලමු කට්ටිය එක එකතු වෙලාම තානම කියන්න. දුවේ පුතේ අපි මුල් මාත්‍රය විලම්බ ලයට ගයමු. දුවල පුතාලා තාල තබාගෙන විලම්බ ලයින් තානම ගායනා කරමු. උන් දෙයි තක් දොන් තක් තරි කිට තාන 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 දැන් තානමේ ආකාරයටම තමයි පුතේ කවියක් කියවෙන්නේ. තානමෙන් තමයි ගායනයක නාද රටාව මූලිකවම හඳුන්වලා දෙන්නේ. ඉතින් අපි ඒ තානම ප්‍රස්තාර කරලා අනතුරුව කවිය කියමු. ඉක්මනින් ප්‍රස්තාර කරමු තානම. දුවල පුතාලට පුළුවන් ඉක්මනින් තානම ප්‍රස්තාර කරන්න. දැන් ඔන්න ඉක්මනට ප්‍රස්තාර කරන කෙනාට මොනවද වැඩියෙන් දෙන්නේ? මොනවද දෙන්න ඕනි? ඈ මොනවද වැඩියෙන් දෙන්න ඕනි ඉක්මනින් ප්‍රස්තාර කරපු කෙනාට? ලකුණක් වැඩියෙන් ඔන්න දෙනවා මම. ලකුණක් වැඩියෙන් දෙනවා. අපි ඉක්මනින් ප්‍රස්තාර කරලා පෙන්නන්න ඕනි. හොඳයි. වේගයෙන් ඔන්න ප්‍රස්තාර කරනවා. පොඩි තරඟකාරී බවකුත් තිබුණහම තමයි දුවල පුතාලා ඉක්මන් වෙන්නේ. ඈ ඉක්මන් කරගමු. කාලයත් සීමිතයිනේ. හොඳයි. හරි. හරි එක්කෙනෙක් ඉවරයි. කොබලන් ආ ඉවර එක්කෙනා පෙන්නන්න ඕනේ. අපි වෙන්නම බලන්න කොහොමද තානම ප්‍රස්තාර කරන්න කියලා. බලන්න පේනවද කියලා. දුවල පුතාලට පේනෙනවා තානම ප්‍රස්තාර කරලා තියෙනවා. ඉතින් අපි පන්ති කාමරයේදී ඉක්මනින් ප්‍රස්තාර කරද්දී පුංචි පුංචි ඉරි කෑලි වල සලකුණු වල වෙනස්කම් ඇති වෙනවා. ඉතින් දුවල පුතාලා විභාගෙට යද්දී රූල් සහිත කඩදාසි හමු වෙන්නේ. ඔබට පුළුවන් අඩි රූල් අරගෙන මේ ගානට මැනලා ඒ ප්‍රස්තාර සටහන නිවැරදිව සකස් කරගන්න. ඒ වගේම පැහැදිලිව අක්ෂර ලියන්න. ඉතින් අපි පුංචි පුංචි වෙලාවල් දුන්නාම හරි අමාරුයි එහෙම කරන්න. ඒ වුණත් ඉතින් අපි මේ අවස්ථාවේදී ඉක්මනින් ඒ ක්‍රියාකාරකමට අපේ දුවල යොමු වෙච්ච එකත් බොහොම හොඳයි. අපි දැන් මේ තානමේ නාද රටාවටම අනුව කවිය කියමු. ආරම්භ කරමු කවිය. පුතාලා කවියත් කිව්වා. මට පෙන්නන්නකෝ කවිය ඔය කියන ගමන් ප්‍රස්තාර කරපු විදිය. කවිය ප්‍රස්තාර කරේ කවුද? දුව ප්‍රස්තාර කරා. දැන් දුවගේ ප්‍රස්තාරේ දවුල් පදයක් තියෙනවා, කවියක් තියෙනවා, තානමක් තියෙනවා. දැන් අපිට ඉතුරු වෙලා තියෙන්නේ සබර්ගමු නර්තන සම්ප්‍රදායේ කලාසම් වට්ටම කියලා කියනවා. අපි කලාසම් වට්ටම තාල තියලා කියමු බලන්න. 1 2 kun dit tat dong da ga dit ga ta kun dit tat dong harima lesi ekawarama prasthara karannat puluwa
අපි බලමු කලාසම කොහොමද කියලා. මේ හතර වාරයක් ඔබට පෙනෙනවා තිරේ දිස් වෙනවා කෙළවරේ ඉරි හතරක් තියෙනවා හරහට දාලා කෙටි ඉරි හතරක්. ඒයින් සංකේතවත් කරන්නේ දුවේ පුතේ හතර වාරයක් පළවෙනි පාදේ කියලා තමයි කුන් දිත්තත් ඩොම් කියලා කියන්නේ. ඔන්න බලන්න කලාසම කලාසම් වට්ටමට පස්සේ කලාසම තියෙනවා. අපි කලාසමත් කියමු බලන්න. මේ ප්‍රායෝගිකව අවබෝධ කරගෙන ප්‍රස්ථාරයේ යෙදෙන්න ඕනේ. හරි. 1 2 කුඳ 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 කුඳිත ගදිත ගත කුඳ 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 තා. අර පොඩ්ඩක් වැරද්දුවා. කුඳ ගත කුඳ තා. අපි තවතරක් කියමු බලන්න. අපි කියමු තල් තියලා කලාසම. කුඳ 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 කුඳිත ගදිත ගත කුඳ ගත කුඳ තා. කොහොම හොඳයි. දැන් ඔය කොටස ප්‍රස්ථාර කරන්න බලන්න ඉක්මනින්. දුල්මි ඉක්මනටම ප්‍රස්ථාර කළානේ. හොඳයි. දුල්මි කොටස් දෙකක් ප්‍රස්ථාර කරලා තියෙනවා. මැද කොටසක් අත්හැරලා අවසාන කොටසත් ප්‍රස්ථාර කරලා තියෙනවා. ගෙදරදි ප්‍රස්ථාර කරාද ඔයා? ප්‍රස්ථාර කරාද ගෙදරදි? පුරුදු වුණාද? කොහොම හොඳයි. ඒකින්ද තමයි ඉක්මනින් ප්‍රස්ථාර කරලා තියෙන්නේ. දුල්මි පෙන්වන්න බලන්න අනිත් යාළුවන්ටත් හොඳ ආදර්ශයක් දුල්මි. දුල්මි ප්‍රස්ථාර කරගෙන තියෙනවා. බලන්න ඔබට පේනවා දුවේ පුතේ කුන්දිත්තත් දොන්ත ගදිත ගත. ඔබට පේනවා කුන්දිත්තත් දොන්ත ගදිත ගත හතර සැරයක් කියලා. ඊළඟ කොටස තියෙනවා කුන්දිත්තත් දොන්. ඊළඟ කොටස තියෙනවා කුඳ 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 කුඳිත ගදිත ගත කුඳ ගත කුඳතා. උතන අතරතුර තව කොටසක් තියෙනවා. ඒ කොටස අතහැරලා තමයි දුල්මිදුව අවසාන කොටස කියලා තියෙන්නේ. අපි අවසාන කොටස තාල් දාලා කියමු. කුඳ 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 තත් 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 කුඳ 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 ගත් කුඳිත ගත කුඳ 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 ගත් කුඳිත ගත කුඳ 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 ගත් කුඳිත තත් කුඳ ගත කුඳ තා. බොහොම හොඳයි. දැන් ප්‍රස්ථාරය එක රටාවකට යනව නටන ආකාරයේ අනුව. ඉතින් කලාසමක් නැත්තම් වට්ටමක් අඩව්වක් පද ගොඩනැගෙන ආකාරයෙන් කොටසින් කොටස මුදුන්වන ආකාරයට තමයි අඩව්ව ගොඩනැගිලා තියෙන්නේ. එහෙනම් අපි මේ කාල වේලාව අනුව දුවල පුතාලට අවබෝධයක් ලබා දෙන්න අග කොටස අවසාන කොටස මේ දුව ප්‍රස්ථාර කරලා තිබුණු අවසාන කොටස තමයි අපි තාල දාලා කිව්වේ. අද අපේ කාල හෝරාව නිමා වෙලා තියෙන්නේ. ඒ නිසා අපි අද ඔබෙන් සමු ගන්නයි යන්නේ. සමුගන්ට පෙර ඔබට තියෙන ඇගයීමකට මූණ දෙන්න. අපේ දුවල පුතාලා ඉදිරි දවසක අපේ ක්‍රියාකාරකමකට එකතු වෙන විට ඔබ නිවසේදී අභ්‍යාස කරගෙන ආයුතු කොටසක් තමයි මේ සඳහන් කරන්නේ. ඔබේ අනාගත අභියෝග ජය ගන්න ඒ ප්‍රස්ථාරය ඔබ හොඳින් කර ඔබේ ගුරුවරුන්ට ඔබේ යාළුවන්ට ඉදිරිපත් කරන්න ඕනේ. ඇගයීම සටහන් වෙනවා. දුවල පුතාලා ලියා ගන්න ඉක්මනට ඇගයීම. උඩට සාම්ප්‍රදායික මංගලම් නර්තනාංගෙහි කස්තිරම ප්‍රස්ථාර කරන්න කියලා තියෙනවා. සබරගමු නර්තන සම්ප්‍රදායට අයත් මුල් මාත්‍රය නර්තනාංගෙහි කලාසම ප්‍රස්ථාර කරන්න කියලා තියෙනවා. තුන්වෙනි ඇගයීම කියලා තියෙනවා මාත්‍රා දෙක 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 හතර හතර හේවත් තුන් සුළු දෙමහා පස්තිතට අයත් බෙරපදයක් ප්‍රස්ථාර කරන්න කියලා. දුවල පුතාලා දන්නවා ක්‍රියාකාරකම අවසානයේදී ඇගයීම හොඳින් සූදානම් වුණොත් විතරයි ඔබට පුළුවන් වෙන්නේ අර අපි කිව්වේ අභියෝගේ ජය ගන්න මේ දැනුම නැත්තම් මේ හැකියාව මේ කුසලතාව අරගෙන යන්න. ඒ කුසලතාවය අරගෙන යන්න දුවල පුතාලට ගුරුගෙදර අධ්‍යාපනික වැඩසටහන ඔබත් සමගම රැඳී සිටිනවා.
නැවත මෙවැනිම ක්‍රියාකාරකමකින් අපේ දියණියන් මුණ ගැහෙන්න අපේක්ෂාවෙන් අපේ දුවල පුතාලව මුණ ගැහෙන්න අපේක්ෂාවෙන් අද අපි සමුගන්නයි සූදානම් වෙන්නේ. අපි මුල් මාත්‍රේ තානම කියමින්ම මේ ක්‍රියාකාරකම අවසන් කරමු. Hi, everyone. Hi, everyone, teacher.